ඔයාගේ නම මොනවද? ඔයාගේ නම මොනවද? හරි. සමහර දෙමළ අය අහනවා ඔයාගේ නම මොනවද? තව අහනවා ඔයාගේ නම මොකද? නම මොකද? ඔයාගේ අක්කගේ නම මොකද්ද? සබීතා. ඔයාගේ නංගිගේ නම මොකද්ද? චිත්‍රලතා. ඔයාගේ ලොකු අම්මගේ නම මොකද්ද? සෝමලතා. ඔයා දැකලා ඇති දෙමළ අය කතා කරද්දී දෙමළ අය කතා කරනකොට ඔය මුස්ලිම් අය කතා කරද්දිත් ඔහොමයි ඈ. සිංහලෙන් ඔයා අහනවා ඔයාගේ නම මොකද්ද? අපි සාමාන්‍යයෙන් සිංහලෙන් අහන්නේ ඔහොමනේ. ඔයාගේ නම මොකක්ද? නම මොකක්ද? එහෙම නේද අහන්නේ අපි. යෝද? එහෙම අහනවනේ. ඔයාගේ නම මොකද්ද? ඔයාගේ නම මොකද්ද? මේ මගේ නම අහවල් එක. ඔයාගේ නම මොකද්ද? මගේ නම අහවල් එක. ඔයාගේ අම්මගේ නම මොකද්ද? මගේ අම්මා සීතා. ඔයාගේ තාත්තගේ නම මොකද්ද? මගේ තාත්තා සිරිපාල. ඔයාගේ අම්මගේ නම මොකද්ද? සුනීතා. ඔයාගේ අක්කගේ නම මොකද්ද? සබීතා. ඔයාගේ නංගිගේ නම මොකද්ද? චිත්‍රලතා. ඔයාගේ ලොකු අම්මගේ නම මොකද්ද? සෝමලතා කිය අපි අහන්නේ නම මොකද්ද? මේක දෙමළෙන් අහද්දි හරි සරලයි. නමට කියන්නේ අපි පෙයර්නේ. සමහර සිංහල අය පෙයර් නෙමෙයි කියන්නේ ප්යාර් කියන්නේ. ප්යාර්. හරි. ප්යාර් කියන්නේ හින්දි වචනයක් නේ. මොකක්ද කියන්නේ අපි පාවිච්චි කරනවා පෙයරෙන්න. පෙයරෙන්න. සමහරව කියනවා ප්යාරෙන්න කියලා. සිංහල අය කතා කරද්දී ප්යාරෙන්න. ප්යාරෙන්න. ඒ ආදරේ. ඒ හින්දි. මේ පෙයර්. හරිද? දැන් ඔයා නම මොකක්ද කියලා අහන එක ඔය දෙමළ මුස්ලිම් මිනිස්සු කතා කරද්දී නම මොකක්ද කියලා අහන්නේ. අහනවා හොඳට පුළුවන් අය අහනවා. බාගෙට සිංහල පුළුවන් අය නම මොකක්ද වෙනුවට කොහොමද අහන්නේ කියන්න බලන්න. ඔයාගේ නම මොනවද? ඔයාගේ නම මොනවද? හරි. සමහර දෙමළ අය අහනවා ඔයාගේ නම මොනවද? මේක නම් මට ගොඩක් ඇහිලා තියෙන මුස්ලිම් මිනිසුන්ගෙන් එයාලා කතා කරද්දී අහනවා නම මොනවද? තව අහනවා ඔයාගේ නම මොකද? නම මොකද? මෙන්න මෙහෙම අහනවා. අහන්න හේතුව මොකක්ද දන්නවද බා? මේ එන්න කියන වචනෙට සිංහල වලදී තියෙන අදහස් ගත්තාම මොකක්ද මොනවද මොකද කියලා ගන්නවා. ඒ කියන්නේ මොකක්ද කෝකද කියන්න නම් එදු වගේ පදයක් ගන්නවා. හරි. මොකක්ද මොනවද මොකද කියන්න දෙමළ වලදී පාවිච්චි කරනවා මේ තුනටම මේ එන්න කියන පදය. මොන්න කියන පදේද? එන්න. අපි සිංහල වලදී පාවිච්චි කරන මොකක්ද මොනවද මොකද කියන තුනටම පාවිච්චි කරන්නේ දෙමළෙන් එන්න කියන පදේ. පැහැදිලිද? ඔව්ද? එතකොට මේ තුනටම තියෙන්නේ මේකනේ. එතකොට අර දෙමළ මුස්ලිම් මිනිස්සු කතා කරද්දි හිතනවා මොකද්ද? දෙමළෙන් අහද්දි අහන්නේ පෙයරෙන්න. එන්න කියන එකට මේ අදහස් තුනම තියෙනවා. තුනම ඉතින් තියෙනවා නම් ඒක සමානයි කියලා හිතනවනේ මිනිහෙක්ට නේද? දැම්මත් කමක් නැහැ කියලා හිතෙනවා. එතකොට මේකට යාලා දානවා කියන්නේ එන්න කියලා දෙමළෙන් එන තැනට මොනවද මොකද මොකද්ද? පැහැදිලිද මං කියපු දේ?